සුබ දවසක් යාළුවනේ YouTube channel එක අපේ YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද අරගෙන ආවේ පිට රට ඉන්න. එහෙම නැත්නම් ලංකාවේ ඉඳලා විදේශ රටකට ගිහිල්ලා එක්ක මැද පෙරදිග හෝ විදේශ රටක සිටින ඔයාලට YouTube එක හරහා ලොකු ආදායම් මාර්ගයක් ලබා ගන්න පුළුවන්. සහ YouTube channel එක කරන්න බලන් ඉන්න කෙනෙක් නම් තාම ID එකක් නැත්නම් තාම channel එකක් කරන්න නැත්නම් දැන් කරන කෙනෙක් නම් ඔය සියලු දෙනාටම YouTube හරහා මුදල් උපයන්න පුළුවන්. ලොකු මුදලක් උපයන්න පුළුවන් සුපිරිම මෙතඩ් එකක් තමයි අද අරගෙන ආවේ. ඉතින් මම මේ වීඩියෝ එකට සම්බන්ධ කරලා YouTube ශ්‍රී ලංකා channel එකේ ඕන ආයිබෝන් සුරංග ආයිබෝන් හේෂාන්. හේෂාන් ඔයා දන්නවා ඇති දැන් සාමාන්‍ය පිටරට ඉන්න කෙනෙක් කියන්නේ බොහොම ධෛර්යවන්ත කෙනෙක්. එතකොට ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා මේ පිටරට ගිහපු කට්ටියට සල්ලි උතුරන්න තියෙනවා කියලා. එතකොට ඇත්තටම පිටරට පදිංචි වෙච්ච කෙනෙක් තමයි දන්නේ පිටරට ගිහිල්ලා ලක්ෂ 10ක් පඩි ගත්තත් සාමාන්‍ය ඉතුරුවක් වෙන්නේ නෑ. මාරම කට්ටක් කනවා ඒ කට්ටිය. සෑහෙන දුක් මහන්සි වෙන කට්ටියක් තමයි ඒ කට්ටිය. ඒ කට්ටිය වෙනමම ලෙවල් එකක්. සාමාන්‍ය කෙනෙක්ට එයාට කිට්ටු වෙන්න බැහැ. කට්ට ඒකවල මාර කට්ටක් කනවා. හරිම ධෛර්යවන්තයි. ඉතින් මේ වගේ ධෛර්යවන්ත පුද්ගලයා, මේ වගේ දක්ෂ ධෛර්යවන්ත පුද්ගලයෙක්ට YouTube එක කියලා කියන්නේ පොඩ්ඩක් මහන්සි වුණොත් සුපිරි ගේමක් ගහන්න පුළුවන් තරම්. මේ තරම් ධෛර්යවන්ත කට්ටිය මං හිතන්නේ ලංකාවේ ඉන්නවා කියලා. පිටරට පදිංචි වෙ, පිටරට ගිහිල්ලා රැකියා කරන බොහොම ධෛර්යවන්ත කට්ටිය. ඉතින් හේෂාන් දැන් ගොඩක් කට්ටිය අහන එකක් තමයි මේ විදිහට පිටරට ගියයින් පස්සේ YouTube කරලා මාසෙට කීයක් මුදල් උපයන්න පුළුවන් සහ තමන්ගේ channel එක මොනිටයිසේෂන් කරගන්න ඕන නම් මොනවද බලාපොරොත්තු මොනවද තියෙන්න ඕන කියලා. මෙහෙමයි සුරංග, පිටරට කියන්නේ ෆොරින් කන්ට්‍රි එකේ ඉන්න කෙනෙක්ට සාමාන්‍යයෙන් ෆොරින් ඔඩියන්ස් එකක් ටාගට් කරනවා කියන්නේ ඊසි දෙයක්. ඒත් සුරංග YouTube කරනවා නම් YouTube කරන සිස්ටම් එකක් තියෙනවා. ඒතර පිටරට ඉන්න කෙනෙක්ට නිකන් චැනල් එකක් කොහේ හැදුවා කියලා වීව්ස් යන්නේ නෑ. කොච්චර වීඩියෝ දැම්මත් වීව්ස් 100යි 50යි වීව්ස් යන්නේ නෑ. කොච්චර කරත් චැනල් එක ගොඩ ඒමක් නෑ. එහෙමනම් මොකද්ද කරන්න ඕනේ? මෙහෙමයි සුරංග. චැනල් එක A to Z check කරලා චැනල් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. සාමාන්‍ය චැනල් එක චෙක් කරනවා නම් සාමාන්‍ය රේන්ජ් එකක් තමයි යන්නේ. මුළු චැනල් එකම චෙක් කරලා බලලා චැනල් එකේ about එකේ ඉඳලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඉඳලා චැනල් එකේ නේම් එකේ ඉඳලා චැනල් එකේ ලොගෝ එකේ ඉඳලා චැනල් එකේ ආර්ට් එකේ ඉඳලා මුළු චැනල් එකම චෙක් කරලා චැනල් එක කස්ටමයිස් කරලා සබ්ස්ක්‍රයිබ් ටිකක් බයි කරන්න පුළුවන් නම් එයා ටාගට් කරන්න UK ද US ද කැනඩා ද ශ්‍රී ලංකා ද අදාළ කන්ට්‍රි එක සබ්ස්ක්‍රයිබ් ටිකක් බයි කරන්න පුළුවන් නම් ඒ රට හරහා චැනල් එක ටාගට් කරලා චැනල් එක ගොඩ දාගන්න පුළුවන්. එහෙම වුණොත් YouTube එක හරහා මාසෙට සාමාන්‍ය හිතන්නකෝ ඒ කෙනාගේ මන්ත්ලි ඉන්කම් එක අපි හිතමු දල වශයෙන් ලක්ෂ 5යි කියලා. සාමාන්‍ය YouTube හරහා එයාට හොයන්න පුළුවන් ඒ ඩොලර් 600ක් 700ක් වගේ. මොකද සුරංග ලංකාවට views 10ට ඩොලර් එකක් දෙකක් වුණාට මැද පෙරදිගට views 10ට ඩොලර් 4ක් 5ක් වුණාට යුරෝප් කන්ට්‍රි වලට යනකොට සාමාන්‍ය ඩොලර් 10 10 ඒ කියන්නේ 10 16 අතර යනවා. ඒතර නෝර්වේ වගේ යනවා ඩොලර් 40 ගණන් යනවනේ views 10ට. ඉතින් එයාලා ලොකු මැච් එකක් ගහන්න පුළුවන් YouTube හරහා. දැන් සුරං කියන්න බලන්න. ඔව්, එතකොට මතක තියාගන්න දැන් ඔයගොල්ලෝ පිටරට ඉන්න කට්ටිය නම් ඔයගොල්ලෝ ලොකු ගේමක් ගහන්න පුළුවන්. මම දන්න කට්ටියක් ඉන්න ඒ කට්ටිය කරන්නේ රටේ ඉඳලා දැන් ධෛර්යවන්ත රටේ ඉන්න කට්ටිය කියන්නේ ආයි එක වෙනම ලෙවල් එකක්. එතකොට හරි ධෛර්යවන්ත. ඒ කට්ටිය කරන්නේ එහෙ ඉන්න ගමන්ම YouTube channel එක පටන් අරගන්න එයාට මාසෙ ඩොලර් 700කට එහා පැත්ත හම්බ වෙනවා. ඒ සල්ලි ටික ගෙදරට දෙනවා. ඒ වගේම එකෙන් භාගයක් ගෙදරට දෙනවා. ඉතුරු භාගය එයාගේ වියදමට ගන්නවා. එයාගේ වියදම. වියදමට. එතකොට එහෙ රටෙන් හම්බෙන මුදල කෙලින්ම බැංකුවට දානවා. අතටවත් ගන්නේ නෑ. එහෙම සුපිරි මැච් එකක් ගහන කට්ටිය ඉන්නවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා පිට රටේ ඉන්න කෙනෙක් නම් ඔයාටත් මේ මැච් එක සුපිරියටම ගහන්න පුළුවන්. ඔයාගේ රටේ හම්බෙන මුදල එහෙම් පිටින් ඉතුරු කරන්න පුළුවන්. ඒ වගේම එතකොට එයාලගේ සැලරි එක ඉතුරු වෙනවා. එයාලා වියදම් කරන්නේ YouTube සල්ලි වලින්. YouTube සල්ලි වලින් තමයි එයාලා ගේම ගහන්නේ, ගෙදර නඩත්තු කරන්නේ. හරි. මම හිතනවා වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඔයාගේ channel customize කරගන්න, channel එක subscribe හදාගන්න, watch time හදාගන්න, monetize කරගන්න, reach එක හදාගන්න. ඒ වගේ දේවල් වලට මගේ සහ හේෂාන්ගේ නම්බරේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් අපිව contact කරගන්න. අපිව contact කරන ඔයාලගේ channel එකේ A to Z අඩුපාඩු හදාගෙන, subscribe හදාගෙන, watch time හදාගෙන, monetize කරලා සුපිරි ගේමක් ගහන්න පුළුවන්. හරි, මං හිතන වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක වැදගත් වුණා නම් channel එක subscribe කරන්න, වීඩියෝ like එකක් දාන්න. අපි ගිහිල්ලා නම් පතනවා අනාගතේ සාර්ථක වෙන්න කියලා. සුරංග මේ වීඩියෝ එක බලන අයට විශේෂ කාරණයක් කියන්න ඕනේ. මේ කිසිම කෙනෙක්ගේ Gmail password එක login access අවශ්‍ය වෙන්නේ නැහැ. කිසිම එයාලගේ පෞද්ගලික information එකක්, ඒ කියන්නේ එයාලගේ personal data කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක නිසා කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාලගේ ළඟම ඉන්න යාළුවෙක්වත් ඔයාලා විශ්වාස කරන්න එපා. තමන්ට තමන් විතරයි ඔයා YouTube එක හරහා ගොඩ එන්න try කරන්න. අපිට පුළුවන් channel check-in එකේ ඉඳලා channel customize එකේ ඉඳලා channel logo art වල ඉඳලා title description about වල ඉඳලා මුළු channel එකම subscribe SEO subscribe හැම විදිහටම අපිට ඔක්කොම complete කරලා දෙන්න පුළුවන්. ඔයාලට ෆොරින් ඔඩියන්ස් එකක් ශ්‍රී ලංකන් ඔඩියන්ස් එකක් කැමති විදිහට ඔඩියන්ස් එකක් ඔයාලට බයි කරන්න පුළුවන්. සබ්ස්ක්‍රයිබ් 1000ද 5000ද 10000ද ලක්ෂද ඔයාලට කැමති විදිහට ඇඩ් කැම්පේන් එකක් ගහලා ලබා ගන්න පුළුවන්. වොච් අවර් 4000 ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා දැන්ම අපිව කන්ටැක්ට් කරගන්න සහ YouTube හරහා ගොඩ එන්න try කරන්න. ඔයාලා රට ගිහිල්ලා හම්බ කරන සල්ලි විනාශ කරන්න එපා. ඒ මුදල් ඔයාලා ළඟ තියාගන්න. කවදාරි ඔයාලට වයසට යන කාලෙක ඒ සල්ලි ටික අවශ්‍ය වෙයි ඔයාලගේ ජීවිතේ ගොඩ දාගන්න. YouTube සල්ලි වලින් ඔයාලගේ ගෙදරට සැලරි එක යවන්න, ඔයාලගේ නඩත්තුව කරගන්න, ඔයාලා. ඔන්ලයින් හරහා උපයන මුදල් විතරක් ඔයාලා නඩත්තු තියාගෙන, ඒ කියන්නේ YouTube හරහා උපයන මුදල් නඩත්තු තියාගෙන ඔයාලගේ සැලරි එක, ඔයාගේ පිටරට ඇවිල්ලා ෆොරින් කන්ට්‍රි එක වැඩ කරලා ලැබෙන සැලරි එක අනිවාර්යෙන් ඉතුරු කරගන්න ඔයාලගේ අනාගතය වෙනුවෙන්. රයිට්, මම හිතනවා අද වීඩියෝ එක ඔයාලා හැමෝටම වැදගත් වෙන්න ඇති කියලා. අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මතක් කරලා වීඩියෝ ලයික් කරන්න, වීඩියෝ පහළ ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ ෂෙයා කරන ඔයාලා සෝෂල් මීඩියා වල දැම්ම YouTube ශ්‍රී ලංකා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔබලා තිබ්බොත් තමයි අපි ඉදිරියට ගෙන සියලු වීඩියෝස් ඔයාලගේ නොටිෆිකේෂන් මාර්ගයෙන් ගෙන ගන්න පුළුවන් ඉන්නේ. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝම සතුටෙන් පරිස්සමෙන් ඉන්න. ඔයාලා කරන කියන සියලුම වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා මං හදවතින් ප්‍රාර්ථනා කරනවා. සුරංග එහෙනම් අපි වීඩියෝ එකෙන් සමුගමු. අපි YouTube ශ්‍රී ලංකා තවත් වීඩියෝ එකකින් ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.